කීත්තේ දාගන්න ඕනි. නාන්න එහෙම ඕනේ වුණොත් ඒක දාන්න. සුදු බෙඩ් ෂීට් එක දානවද? මේක දාන්න. සුදු එකයි මේකයි දෙකම දාගත්තා නම් හරි. හදිස්සියේ හරි වෙන මොනාට හරි ඕනේ වුණොත් මේ දෙකම දාගන්න. තව ටවල් එකකුත් දාගන්න. ලොකු ටවල් එක කොහෙද දාන්නේ? කමක් නෑ. මේකත් දාගන්න එපා. අවුවයිනේ මේකත් දාගන්න ඕනේ. තව බ්ලැන්කට් එකකුත් දාගත්තා නම් හරි. ඔව්. පිඟානකුත් එපැයි. කෝප්පේ කොහොමත් ඕන. ලොකු කෝප්පෙත් ඕන. එළවලු එහෙම කපන්න ඕනේ වුණොත් ඒකත් දාගන්න ඕන. ආ බ්ලෙන්ඩර් කප් එකත් එපැයි. බ්ලෙන්ඩර් එක දාගන්න ඕන. ඒක වෙනම දාගන්න. උඩෙත් එපැයි. වැස්සොත් එහෙම. ආ කොන්දේ අමාරුවට ගහන බෙහෙත් එක ගන්න ඕනේ. මගේ කොන්දේ අමාරුව තාම තියෙනවනේ. ආ ගෑස්ට්‍රික් වලට බොන බෙහෙත් එක. ටෝච් එකකුත් එපැයි. කරුවල වුණොත්. ආ වේපරයිසර් එක. මේ මොකද්ද? අනේ මන්ද. කමක් නෑ ඒකත් ඕනේ වෙයි. විතරයි. ආ නියර දාගන්න ඕනේ. මොන හරි කැඩුනොත් එහෙම හදාගන්න එපා. ආ මගේ නූල් පන්දුව ඇඳුමක් හරි ඉරුණොත් එහෙම. මෙතන එච්චරයි. ආ අම්මා ගිහිල්ලා එන්නම් පුතේ ඈ එහෙනම්. පරිස්සමට ඉන්න ඕනේ ඈ. මං හෙට හවස් වෙනකොට එනවා. ආ මේ හෙට එනවා කියලා නේ කිව්වේ. මේ ඉතින් ඔච්චර බඩු ගොඩක් මොකටද අම්මේ? ඇයි? මේවා ඔක්කොම ඕන කරන ඒවා මම ගත්තේ. උඹට ඒ පණ්ඩිතකම් වලින් වැඩක් නෑනේ. උඹ නෙවෙයිනේ උස්සන් යන්නේ. මේ ටික අර බස් එකට දැම්මහම අපූරුවට අරන් යන්න පුළුවන්. මං යනවා. හා හා හා. සුදු සුදු අයියෝ මට උණු වතුර බෝතලේ ගන්න අමතක වුණානේ බං. මං මේ බස් එකට පොඩ්ඩක් ඉන්න කියලා ආවේ.